Confused? මොකද්ද මේ? සම්බාහන මධ්‍යස්ථානයක්. Yeah, boy. Elimahan සම්බාහන මධ්‍යස්ථානය. මේකට යවන්න ඕනි කියලා හිතන ඔයාලගේ යාළුවත් මෙන්ෂන් කරගෙන යන්නකෝ. කියනවා. ඉතින් මෙතෙන්ට ඇවිල්ලා කියන වීඩියෝ එක ඔයා කැමැත්තෙන් හෝ අකමැත්තෙන් වීඩියෝ එක කොහොම හරි බලලා තියෙනවා. බලලා තියෙනවා කියන්නේ ඉතින් ලයික් එකක් දාන්න වෙනවා, කමෙන්ට් එකක් දාන්න වෙනවා, ෆලෝ පාරක් දාන්න වෙනවා. Facebook එකේ නම් ඉන්නේ. YouTube එකේ නම් ඉන්නේ subscribe කරන්න. ඔයාලා Facebook එකේ නම් ඉන්නේ පල්ලෙහා කමෙන්ට් සෙක්ෂන් එකේ මං ඒකේ ලින්ක් එක දාලා තියෙනවා. ඒ ක්ලික් කරලා ගිහිල්ලා මගේ අහිංසක YouTube නාලිකාව subscribe කරන්න. ඔව් ඒ ටික තමයි කියන්න තියෙන්නේ. ඉතින් මම ඉන්නේ බලන්න subscribe කරලා සපෝට් එකක් දෙන්න.